මේ ජයකොඩි මැඩම්ද? අනේ කොල්ලෝ ආධාර නම් නෑ. අපේ කෙල්ලෝ දෙන්නට පුළුවන් තරමක් වියදම් කළා මගේ අතේ දැන් සතේ නෑ. නෑ මැඩම්, අපි දරාස් එකෙන් මැඩම්ට මේ බොක්ස් එක. අනේ ජයේ වෙන්නේ නැති මාව සර්ප්‍රයිස් කරන්න එවලා තියෙන්නේ නේද? Thank you, thank you gift එකට ඈ. බලමුකෝ ජය මට මොනවද එවලා තියෙන්නේ කියලා. ඕනී මං ඒත් කිව්වා දොරවල් හුලකට වැහෙනවා හරිම කරදරයි කියලා. මේක දොරේ අඩේට වෙන්නේ නැති. කීයද? ආ 10,000 එක 8500ට අරගෙන හොඳයිනේ. ආනී පවර් බැංක් එකක්. මං එදා කිව්වනේ බැංකුවට යනකොට සල්ලි පරිස්සමට දාගෙන යන එකක් ඕනි කියලා. 4991 1499ට 70ක ඩිස්කවුන්ට් එකක් හම්බෙලා. හොඳයිනේ. ආනී මට විතරක් නෙමෙයි ජයේ ක්‍රෂ්ටත් තෑගි වලා. කීයද 2900ක 2465ට අරන් තියෙන්නේ. ක්‍රෂ් මෙන්න තාත්තා ඔයාටත් බෝලයක් එවලා. ආ මගේ ප්‍රෙෂර් එක බලන්න මැෂින් එකක්ද කොහෙද? අනේ හොඳයි ජයි මං ගැන හිතනවා. CCUK matte lipstick එකක් 1900 1615ට අරගෙන. ආ සන්ස්ක්‍රීන් එකක්. අනේ මේවා නම් මට පුරුදුත් නෑ ජයේ. හරිය තියෙන බ්‍රෑන්ඩ් එකකින් සපොත්තු දෙකක් එවලා. මේ 14,900ක 11,920ට අරගෙන. එයත් කැමති ඇති මං ෆිට් එකේ ඉන්නවට. ලබන මාසේ එනවා කිව්වනේ. අද ඉඳන්ම දුවන්න ගන්න ඕනේ. ෂැම්පු එකක් එවලා. මේවා නම් ඉතින් දැන් මට වැඩකුත් නෑ. චූටිටයි ලෝචිටයි දෙන්න ඕනේ. 140ක ඩිස්කවුන්ට් එකකුත් හම්බෙලා තියෙන්නේ. තාත්තා දුන්නා කියලා දෙනවා. නෑ, එක්ක මම්ම තියාගන්නවා. ඕකුන්ගේ කොල්ලෝ මේ රටින් නම් චොක්ලට් එකක් කොහොම මට එක කෑල්ලක්වත් දෙන්නේ නෑනේ මුන් දෙන්න. මම ගානවා මේක. අනේ අනේ ජය ඔයා මට එවන ඒවා. එකම ගවුම දැකලා එයාට දැන් ඇති වෙලා ඇති. කමක් නෑ එන දවසට ඇඳගෙන ඉන්නවා. කීයද බලන්න 3691 70ක ඩිස්කවුන්ට් එකට හම්බෙලා තියෙන්නේ. හොඳයි හොඳයි. මූස් එකෙන් ටී-ෂර්ට් එකක්. ටොප් එකක්. ෂෝට් එකක්. අනේ දෙයියනේ. ජය එනකොට නම් හොඳ නෑ. 68ක ඩිස්කවුන්ට් එකකින් අරන් තියෙන්නේ. ඒත් ඉතින් මේවා මට අඳින්න පුළුවන් ඈ ලැජ්ජාවේ බෑ. කමක් නෑ චූටි ලෝචි ගෙදර නැති වෙලාවට අඳින්න ඕනේ. තව ෂෝටක් ජය ඔයා නම් ඒ රටේ සුද්දුව දැකලා හොඳටම නරක් වෙලා. කමක් නෑ දුවද්දි අඳින එකක්ද කොහෙද? 3795යි. ආ ඒකත් එක්ක ෆ්‍රී ආ ටී-ෂර්ට් එකක් හම්බෙනවා. අමන්තේ එකෙන්. ටී-ෂර්ට් බ්‍රා එකක් නේද? කීයද බලමු. 1695 එක 999ට අරගෙන හොඳයි. ආනී අමන්ත එකේ දැන් පාට පාට ලේන්සුත් තියෙනවා. මට, චූටිට, ලෝචිට. ඈ? මොකද්ද මේ? ජයේ ඔයා මේ වෙන කාට හරි යවන්න ඕන පෙට්ටියක් නේද මට එවලා තියෙන්නේ?